ආයිබෝන් ඔන්න එහෙනම් දිනු ප්‍රියසන්ස් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ගොඩාක් අයට තිබිච්ච ප්‍රශ්නයක් තමයි පුළුම් පුරව ගන්න හරිම අමාරුයි. ඒ කියන්නේ පුළුම් පුරව ගන්නවා. ගොඩක් වෙලාවට පුළුම් පුරව ගන්නවා. ඒ ඉතින් සමහරක් වෙලාවට බඩ දෙපැත්තට ඒ කියන්නේ උකුල ලස්සනට පෙන්නන පැත්තට පුළුම් මදි. එහෙම නැත්නම් යටිපතුලට පොඩ්ඩක් පුළුම් මදි. අතට මදි. එහෙම නැත්නම් කම්මුල් දෙපැත්තටත් මදි. ඔළුවට මදි. එතකොට නිකන් අර බඩටත් චුට්ටක් මදි. සමහරක් අයගේ ඉතින් සාගතේට අහු වෙලා වගේ තමයි ටෙඩි බෙයා ඉන්නේ. ඉතින් ටෙඩි බෙයෙක් වුණාම ටිකක් හොඳට පිම්බිලා ලස්සනට කියුට් ගතියට මූණ එහෙම රවුම් විදියට ලස්සනට තියෙන්න ඕනේ. ඉතින් ඔන්න එහෙනම් මම අද ඔයාලට කියලා දෙන්නම් ටෙඩි බෙයා කෙනෙක්ට කොහොමද හරියට පුළුම් පුරව ගන්න කියලා. ඇඟිලි පාවිච්චි කරලා ගොඩක් වෙලාවට පුළුම් පුරවන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි යටිපතුලට පුළුන් ටික දාගමු මේ අපි තියාගත්තු විවරේ. ඉස්සෙල්ලාම යටිපතුලට දානකොට යටිපතුල ඒ කියන්නේ එක කකුලකට ඉස්සෙල්ලා අපි දාගනිමු. එතකොට හොඳට වෙනස හොයාගන්න පුළුවන්. මෙන්න මෙහෙම යටිපතුලට වෙනකම්ම හොඳට යටිපතුල ඔබලා බලලා අපිට සොෆ්ට්ද නැද්ද කියලා කියන්න පුළුවන් වෙන තරමටම අපි මේකට පැඩින් දාගන්න ඕනේ. හරිද? ඉස්සෙල්ලාම ඔන්න මෙන්න මේ විදිහට හොඳට යටිපතුලට යවන්න ඕනේ. හොඳට අල්ලලා බලන්න. ඔබලා බලන්න. අපිට හොඳට පැඩින් පිරෙවිලාද කියලා හිතට සැටිස් වෙනකම්ම ඔයා බලන්න. පැඩින් මේ විදිහට කඩලා පාවිච්චි කරන්න. මොකද එතකොට තමයි පැඩින් පිරිමැහෙන්නේ. පැඩින් පිරිමහලා වැඩේ කරගන්නත් පුළුවන්. අපිට ලස්සනට වැඩේ කරගන්නත් පුළුවන්. ඒ වුණාට ඒ වගේම කොහෙවත් ගැට ගැහිච්ච තැනක්, එබෙන ගල් තැනක් එහෙම අහුවෙන්නේ නැහැ. හැමතැනම සොෆ්ට් විදියට තියෙනවා. ඒක නිසා තමයි පැඩින් කඩලා අපි පුරවන්න ඕනේ. මේ විදිහට එක කකුලක් අපි පුරවගද්දී අනිත් කකුලත් එක්කම බලනකොට වෙනස හොඳට තේරෙනවා. මොකද එක කකුලක් ලස්සනට ලොකුවට පිරවිලා තියෙනවා, අනිත් කකුල පිරවිලා නැහැ. එතකොට කකුල් දෙක දිහා බලනකොටත් හොඳට අපිට තේරෙනවා අපි මේකට පුළුම් පුරවලා තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට කියලා. ඒ වගේම පැඩින් විතරක් පාවිච්චි කරන්න මතක තියාගන්න. මොකද පැඩින් විතරක් පාවිච්චි කරන තරමට තමයි ඔයාගේ ටෝයිට තියෙන කොලිටි ගතිය වැඩි වෙන්නේ. කැපිච්ච කෑලි, අයින් වෙන රෙදි කෑලි, ඒ වගේම තියෙන පංච් කෑලි අරෝම ඒවා ඔක්කොම උබන්න යන්න එපා බඩ ඇතුළට. ඒතකොට ඔයාලට සොෆ්ට් ටොයිස් කියලා විකුණන්න බෑ. ඒ මොකද සොෆ්ට් ටොයිස් කියලා කියන්නේ සොෆ්ට් ටොයිස් හදන රෙද්දෙන් මේ පැඩින් එකෙන්ම මහනවා නම් විතරයි වාට පුළුවන් සොෆ්ට් ටොයිස් කියලා විකුණන්න. ඉතින් ওই කකුලයි මේ කකුලයි බලනකොට ඔයාලට හොඳට තේරෙනවා වෙනස දැන්. කකුල හොඳට ඔබලා බලන්න. මෙන්න මේ විදිහට බලන්න හොඳට තියෙනවද කියලා. ඕන්න එතකොට හොඳට පැඩින් ටික පිරවෙලා තියෙනවා ලස්සනට. අපි මේ කකුලටත් දැන් පැඩින් ටික පුරව ගමු. අපි ඔන්න කකුල් දෙකටම පුරවගෙන ඉවරයි. දැන් අපි මේ අතට තමයි පුරව ගන්න යන්නේ. අතට පුරවනකොටත් මතක තියාගන්න අපි කකුලට පිරෙවුවා වගේම හොඳට අතේ අන්තිම වෙනකම්ම අපි හොඳට පැඩින් එක දාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඇඟිලි තුඩු මාර්ගයෙන් තමයි ගොඩක් වෙලාවට මේකට පැඩින් ටික යවා ගන්න ඕනේ. මාපට ඇඟිල්ල ආධාරයෙන් ඔයගොල්ලෝ පැඩින් එක යවා ගන්න. මොකද එහෙම නැති වුණොත් මුළු අතම දාන්න බෑ. මොකද මේක මම ගොඩක් පොඩි කෙනෙක් නෙම අහලා තියෙන්නේ. ඉතින් මේ පොඩි එක්කෙනාට ඉතින් මුළු අතම දාන්න බෑ. ලොකු අය මහපුවාම නම් ඉතින් මුළු අතම සමහර වෙලාවට අපිට ඔළුවත් එක්කන් හොබන්න පුළුවන් විදිහට ලොකු කට්ටියක් ඉන්නවා. ඉතින් මේ විදිහට
කඩලා ඒ අත් දෙකත් අපි පුරව ගමු. හරි, ඒ වැඩ ටික සම්පූර්ණයෙන් ඉවරයි. දැන් ගොඩාක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙන තැනක් තමයි දැන් ඔන්න විසඳන්න යන්නේ. මෙන්න මේ විදිහට චූටියට පැඩින් කඩා ගන්න. මොකද අපි මේ පුරවන්න යන්නේ හොම්බ. සමහරක් අයට ප්‍රශ්නයක් තියෙනවා හොම්බ කොහොමද රවුමට පුරවගන්නේ කියලා. හොම්බ පුරව ගන්න විදිහක් නැහැ එහෙම කියලා. මෙන්න මේ විදිහට අල්ලගන්න ඉස්සෙල්ලාම හොම්බ අල්ලගෙන මේ විදිහට පැඩින් ටික ඇතුල් කරන ගමන් ඉතුරු පැඩින් ටික අතර ගන්නකම් අල්ලගෙන තියාගන්න. ඒ කියන්නේ පැඩින් ටික ඇඟිලි තුඩු වලින් තමයි හොඳට ඇතුල් කරන්න ඕනේ. පැඩින් ටික මෙන්න මේ විදිහට ලස්සනට පැඩින් ටික ඇතුල් කරගන්න. ඊට පස්සේ ශ්‍රේණිකවම හොම්බ ඔබන්න කරන්න යන්න එපා. එළියෙන් ඔබලා කරලා බලන්න යන්න එපා. ඊට කලින් ඔයා ඉක්මනට මූණට පැඩින් දාගන්න. එතකොට අර පැඩින් ටික එළියට එන්නේ නැහැ. මොකද අපි මේ චූටි බෑස්ලට සාමාන්‍යයෙන් ලයිනින් එකක් දාන්නේ නැහැ හොම්බට ඇතුලෙන්. ලයිනින් එකක් දාන කට්ටිය ඉන්නවා. මොකද ටිකක් සයිස් එක ලොකු වෙනකොට අපි හැම ටෙඩි කෙනෙක්ටම වගේ ලයිනින් එකක් දානවා හොම්බට. එතකොට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් ඔන්න මම ඔයාලා දැක්කා හොම්බ කිසිම විදිහකින් ඇල්ලුවේ නෑ මම මෙන්න මේ විදිහට තියලා. දැන් කම්මුල් වලට ඉක්මනට පැඩින් ටික දාගන්නවා. පැඩින් ලොකු අහුරක් අරගෙන හොඳට ඔළුව ඇතුළට පැඩින් ටික දාගන්නේ. හොම්බ එළියට එන එක වළක්ව ගන්න. නැත්තම් එහෙම හොම්බ අපි ඇල්ලුවොත් කරොත් ආයේ හොම්බ ඇතුළට අපි දාපු පැඩින් ටික ආපහු එළියට පයින්නවා. මොකද අපි ලයිනින් දාලා නැති නිසා. චූටි කට්ටියට ලයිනින් දාලා එහෙම කළා ලොකු මහන්සියක් වුණාම අපේ කාලේ අපතේ යනවා. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට පැඩින් ටික පුරව ගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ ඇඟට පැඩින් ටික පුරව ගන්න. ඇඟට පැඩින් ටික පුරව ගන්නකොටත් ඔයාලා මතක තියාගන්න හොඳට උකුලට, කකුල් වලට, බඩට, අනිවාර්යෙන් පිටිපස්සට, පිටට හොඳට පැඩින් ටික පුරව ගන්න මතක තියාගන්න. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේ පැඩින් ටික පුරවගෙන කොහොමද මූණ රවුම් කරලා හදාගන්නේ කියලා. හරි අපි පැඩින් පුරවගෙන ඉවරයි. දැන් අපි විවරය මහගමු. විවරය මහගන්න විදිහ නම් මම ඔයාලට කලින් වීඩියෝස් වලත් කියලා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහට අපි මේකේ විවරයත් මහලා ඉවර කරගමු.
අපි දැන් බලමු කම්මුල් දෙකයි හොම්බයි හදාගන්නේ කොහොමද කියලා. ඔන්න හොම්බ රවුම තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහටයි හරියටම පැඩින් පුරව ගන්න ඕනේ. අපි දැන් බලමු S2 යට යවලා කම්මුල් දෙක රවුම් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ක්‍රමේ ගොඩක් අයට අමාරුයි ඒ වගේම පැහැදිලි නැහැ කියලා කියලා දුන්නා. මෙන්න මෙතන නම් මෙතක් වෙනකන් ඉදි කට්ට ගන්න. කියන්නේ හොම්බට යටින් දාලා ඇහැ ගාවින් ඉදි කට්ට ගන්න. ඉදි කට්ට ගන්නකොට පොඩි නූල් ප්‍රමාණයක් ඉතිරි කරන්න. මෙන්න මේ වගේ නූල් ප්‍රමාණයක් ඉතිරි කරන්න. ඒ ඉතිරි කරලා සෙන්ටිමීටරයක් විතර මෙහා පැත්තෙන් ආයේ ඉදි කට්ට ඇතුල් කරලා හොම්බ ගාවට ගන්න. කියන්නේ හොම්බේ මැස්ම ගාවට ගන්න. මෙන්න මේ විදිහට. අර නූල් කෑල්ල හැමම තිබිච්චාවේ. ඕන් ඊට පස්සේ මෙහා පැත්තේ මේ ඇහැ ගාවටත් අපි ඉදි කට්ට ගන්න. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි වෙයි කියලා. මොකද ගොඩක් අය ඒක තමයි ටිකක් ගොඩක් අයට අමාරුයි කියලා කිව්වේ. ඉතින් ඒ අමාරුයි කියපු හැමෝම වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක මම ගේන්නේ. මෙන්න මේ විදිහට අරගෙන මේ දෙක මෙන්න මේ විදිහට තද කරපුවාම ඔයාලට තේරුණානේ. හොම්බ ඇතුලට ගියා. ඒ වගේම S2 පල්ලෙහාට ගියා. මූණ චුට්ටක් රවුම් වුණා. දැන් මේකට සාමාන්‍ය ගැටයක් අපි ගහ ගන්නවා. මේ විදිහට ගැටයක් ගහලා ඊට පස්සේ කතුරෙන් එක නූල් පොටවල් දෙකම කපලා අයින් කරගමු. හරි ඒ වැඩේත් ඉවරයි. දැන් අපි මෙයාව ඉන්දවමු. මොකද ඔයාලට පේනවා මහල් ඉවර වෙච්ච මහපු කට්ටිය හැමෝම දන්නවා මෙයා ඇල වෙලා වගේ කියන්නේ හේතු වෙලා වගේ ඉන්නේ කියලා. එතකොට මෙයාව අපි ඉන්දවන්න ඕනේ. ඉන්දවන්න මෙන්න මේ කකුල් දෙකයි බඩයි අතරේ පොඩි නූල් පොඩවල් 3ක් විතර යවන්න ඕනේ. එතකොට මෙයා ඉඳ ගන්නවා. එතකොට තමයි මෙයාගේ කියුට් පෙනුම ලස්සනටම තියෙන්නේ. අපි දැන් ඒකත් කරගමු. ඔන්න මම කියලා දෙන්නම් මේ බඩ හරියටම ගිනෙන් බඩට නූල් පොට අරගෙන මෙන්න මේ විදිහට මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. පැහැදිලි මාදි කෙනෙක් ඉන්නවනම් මහාන කට්ටිය මට WhatsApp message එකක් දාන්න. මම අනිවාර්යෙන් කියලා දෙනවා පර්සනලි. ඉතින් මේ බ්ලොග් එක ඕනි කට්ටිය තාම මහපු නැති කට්ටිය ඔයාලට පුළුවන් මේ බ්ලොග් එක මගෙන් මෙලදී ගන්න. බොහොම සුළු ගාණක් වෙන්නේ. බය වෙන්න දෙයක් නැහැ. ලොකු ගණන් නෙමෙයි. බොහොම සුළු මුදලක් වෙන්නේ. මෙන්න මේ විදිහට ඇද්දාම ඔන්න එක කකුලක් කියා නමලා ඉඳගත්තා. අනිත් කකුලත් අපි ඒ විදිහටම හදාගමු. හරි දැන් අපි ලස්සනට කට hina වෙලා ඉන්න විදිහට හදාගමු. ඒකට මම පාවිච්චි කරනවා වෙනදා වගේම වූල්. මම අද කළු පාට පාවිච්චි කරනවා. එක නූල් පොටක් හොඳටම ඇති. දෙපොට දාන්න ඕනේ. මොකද දෙපොටට වඩා එක නූල් පොට මෙයාට ලස්සනයි. මෙන්න මේ විදිහට පොඩි ගැටයක් දාගෙන මම ඉතින් අඟල් 3මාරක විතර ඉදි කට්ටක් අරන් තියෙන්නේ. හොම්බට යටින් දාන්න ඕනේ. හොම්බේ අපි හොම්බ දාලා තියෙන තැනට වෙනකම්ම දා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට හරියටම මැස්ම තියෙන තැනටම දාගන්න. මොකද එතකොට තමයි
කට ලස්සනට කෙලින් එන්නේ. මෙන්න මේ විදිහට හරියටම සෙන්ටර් හරියටම මැද හරියෙන් විතර ආයේ ඉදි කට්ට ඇතුල් කරන්න. ඇතුල් කරලා දෙපැත්තෙන් අපි ගහපු ඩාට් දෙක තියෙනවනේ. ඔය ඩාට් දෙක හරියෙන් ගන්න. මෙන්න මේ විදිහට. එතකොට ලස්සන hina වෙච්ච මූණක් හම්බ වෙනවා මෙන්න මේ විදිහට. ආයෙත් අපි අර ගහගත්තු තැනටම ඇතුල් කරගත්තු තැනටම ආයෙ දාලා ආයෙත් ඩාට් එක හරියෙන් එළියට ගන්නවා. මෙන්න මේ විදිහට. දැන් තමයි අමාරුම කොටස තියෙන්නේ. ඔන්න ඔයාලට පේනවා hina වෙච්ච මූණක් ආවා යට. ආයෙත් ඒ සෙන්ටර් ආයෙත් ඒ මැදින්ම අපි දාලා මෙන්න මේ විදිහට ආයෙත් අර හොම්බ යටින් අපි ඇතුල් කරපු තැනින්ම එළියට ගන්නවා. හොම්බ තැලෙනවා බය වෙන්න එපා. ඒක හොම්බ තැලුනට නූල් පොට එළියට ආවට පස්සේ ඒක හරියටම එනවා. ඔන්න ඔයාලට පේනවනේ. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා හරිම ලස්සන hina වෙච්ච කටක් තියෙනවා යාට. දැන් එතනින් අපි පොඩි ගැටයක් දාලා මේක ඉවර කරගමු. සම්පූර්ණයෙන්ම ටෙඩි බෙයාට අපි පුළුම් පුරවගෙන ඉවරයි. කියන්නේ පැඩින් පුරවගෙන ඉවරයි. දැන් ඔයාලට තේරෙනවනේ මොන වයින්ද ඔයාලට අඩුපාඩු සිද්ධ වෙන්නේ. ඔයාලගේ ටෙඩි බෙයාගේ කොහොමද මේ විදියට කියුට් විදියට එන්නේ නැත්තේ මේ තරම් මහතට එන්නේ නැත්තේ කියලා ඔයාලට දැන් තේරෙනවා කියලා මං හිතනවා. ඉතින් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් පුළුවන්. ඔයාලට මේ බ්ලොග් එක ඕනේ නම් මට WhatsApp message එකක් දාන්න පුළුවන්. ඔන්න මම නම්බර් එක description box එකේ දාලා තියෙනවා. හැමෝටම සුබ දවසක්.